සුබ දවසක් සියලුම දෙනාට. ඉතින් යාළුවෝ හැමදෙනෙක්ම හොඳින් ඉන්නවා ඇති කියලා හිතනවා. ඉතින් ඔන්න දැන් මේ YouTube channel එකෙන් ඔයාලට editing tutorials ගේන්නයි හදන්නේ. ඉතින් මේකෙදි graphic designing සහ video editing ගැන tutorials ඔයාලට බලා ගන්න සහ ඒවා ඉගෙන ගන්න අවස්ථාව ලැබෙනවා. ඉතින් මම මේකෙදි Adobe Photoshop, Premiere Pro, Lightroom, Adobe Illustrator, CorelDRAW සහ Filmora කියන softwares ගැන tutorials ගේනවා. ඉතින් මේක ටෙක් channel එකක්. ඒත් මෙන්න මේ graphic design, video editing කියන දේවලුත් ටෙක් වලට සම්බන්ධයි. ඒත් ඔයාලා මේ දෙක පටලවා ගන්න එපා. මම මෙන්න මේ editing tutorials වලට වෙනම playlist එකක් මේ channel එක ඇතුලේ හදනවා. හරි. ඉතින් අද වීඩියෝ එකෙන් මම ඔයාලට පෙන්වන්න හදන්නේ Adobe Illustrator එක යොදාගෙන ගොඩක්ම සරල drawing එකක් කරගන්න විදිය ගැන. ඉතින් මේක ආරම්භක වීඩියෝ එක. ඒක නිසා මම ඔයාලට මේකෙන් වැඩි දෙයක් පෙන්වන්නේ නැහැ. ඉතින් මෙතනින් ඉදිරියට දාන වීඩියෝස් වලදී ඔයාලට ඒ softwares වල තියෙන tools වල ඉඳන් advanced designing වලට යද්දී අවශ්‍ය වෙන හැම දෙයක්ම, ඒවම ගොඩක් ලොකු advanced design එකක් කරගන්න විදිහ දක්වාම හැම දෙයක්ම ඔයාලට උගන්වනවා. ඒ වගේම tutorials ගැන බලාපොරොත්තු වෙනවා. හරි. ඉතින් අද වීඩියෝ එකෙන් මම ඔයාලට පෙන්වන්න හදනවා කිව්වේ පොඩි ඩිසයිනින් එකක්, පොඩි drawing එකක්. ඉතින් මම මේකට යොදාගන්නේ Adobe Illustrator කියන software එක. ඉතින් මේ Illustrator කියන software ගැන පොඩි විස්තරයක් දුන්නොත් මේක vector graphic designing software එකක්. ඉතින් graphic designing වලදී vector graphics සහ raster graphic කියලා වර්ග දෙකක් තියෙනවා. ඉතින් මේ වර්ග දෙක ගැන මම ඔයාලට ඉස්සරහ tutorials වල විස්තර කරලා කියන්නම්. ඉතින් මෙන්න මේ Adobe Illustrator යොදාගන්නේ logo designing, එක artwork කරන්න, ඒ වගේම drawing කරන්න, business card හදන්න වගේ දේවල් වලට. හරි. ඉතින් මේ වීඩියෝ එකේ මම ඔයාලට පෙන්වන්න හැදුවේ මෙන්න මේ Adobe Illustrator එකේ තියෙන interface එක අඳුනගන්න, ඒ වගේම මේකේ තියෙන tools මොනවද කියලා ඔයාගේ asset හුරු කරගන්න. හරි. ඉතින් මේ drawing එක නම් ඕනෙම කෙනෙක්ට අදින්න පුළුවන්. සාමාන්‍ය පොඩි ළමෙක් අදින එකක් වගේ තියෙන්නත් පුළුවන්. මොකද මම drawing වලට එච්චරම දක්ෂ නැහැ. හරි. ඉතින් වීඩියෝ එකක් ගොඩක් ඉක්මනට යයි. ඉතින් ඔයාලට කැමති නම් වීඩියෝ එක බලන්න පුළුවන්. එහෙම නැත්නම් මගේ ඉස්සරහ ටියුටෝරියල්ස් වල ඉඳන් ඔයාලට මගේ වීඩියෝස් බලන්න පුළුවන්. ඒ වගේම අනිවාර්යෙන්ම අපේ LM Tech YouTube channel එක subscribe කරලා ඒ වගේම bell icon එක click කරලා තියාගන්න. මේ වගේ editing tutorials වගේම අලුත්ම tech videos ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම LM Tech YouTube channel එක Facebook, Instagram සහ Twitter වල follow කරන්න.